सागरहुगे कामरे दुरगड पड़े इंदगत्ते रित्तत दागिनी सीतल सीमेंते सरंपीटिंग इंदगन्नट नोहक इविट तट्टम गल्गसी अन्ने पुदुमागार लेसिनी कंदुकोर जीविदेट मेसे टिकिन टिक पुरुदु वीयुते मी आटिकट हो सैन देवल टिकक देनगत्ते ताम मे बीमट पायतबा गिवीगी पै कीयेद एहेत्ते पै हताट अवुरुदु हताटक मेन तमाट सितिन्नेयै सागर हितागन्न बेरिदे तेके ऐत पतने सीतल सुलंपहारा के हितागन बेरी मोहतके ए मोहतरे अंगपत वेवलागिनी सागर एद्दि प्रेमादुन कोकाकोला कैन के कटकड़ा इंटिका मोट हलागत्ते सीतलेदी हेमदेम राय सलिटिका क्लबुन पासु बड़गिनी विलावट कानट बोन्नट दयाक रैगिन आयति सीतल काम एवित कोपिका किल्लन हेम वेलेम मेहे केतल लिपि तीयेन्ने लज्जा वेन्नेपा प्रेमा के आदि सागरट सीवे ऐनम पेरात्मेक तमागे अक्का वनट ऐत सागरट सीतुनि हिमय ऐट हदादुन पिपिंजा भीम एतरम राहदय सागर स्थितिवे सागर जीदे कवदात पिपिंजा युस बी नेत एतरम रस भीमक नोए ऐ इन्नट ऐत्ते अमारुइने ए अमारुट कवर तित्त बेहताक्को बीगिनेयै ऐ हितवत् वी उन्नानम कोतरम होंदद एसेन मदरात्रि पमनक नोव मी अंबेवेल फार्म निवसे इन्ना हेम रैक्म सुंदरे सेनसीमे एहते सेनसीम देंटिका कडुए तामे तोल्लोलिंग एक सिनारेल्लक देखेनेत कोहमत देन तमालागें इन्नी अगे सुंदे एलांग लांग इन्ना क्वेनी मिहिरी माल सुंदकट समान विलों सुंदक मी एंदगिनी इन्ना सुईट रेंगे ए तमासमग तरहें एते कैसे सितन्नद किनिक तरहवेने वेलासन कुमको सिदू विटे ए तेवन्ना मीट पेर सिदू नेत හෙත් මේ තරහව කුමක්ද සාගරට කුරුණෑගල ගෙදර සීවිය හොටලේ වැඩ නිමුවේ කන්නට දෙයක් රැගෙන ඉන්නේ මේ වෙලාවට එක් අතකට මේ අලුත් ජීවිතේ කොතරම් සුන්දරද අද කුරුණෑගල වුණා නම් අර පාළු ගෙදර හිරකාරෙක් මෙන් එහාට මෙහාට යමින් සිටනවා නෝයේද මේ ෆාම් හවුස් එක මෙන්ම ඒ ෆාම් හවුස් එකේ රැකියාවත් තමාට ලැබුණ එක පුදුමාකාරයි ඊයේ මේ ෆාම් හවුස් එකට ඉන්ටර්වයුව දී ජීවිතේ තිබුණේ හිතන්නට දෙයක් නොමැතිව හිස්සොය ये इन्हाट अतीति हितान्नट अद्याक तमाट तिबुने नेत प्रेमरत्न होटले बिल्लीमीं कतकल जीविते ग्यवादमे केसेद ग्यावा देन सागरट हितेन्ने नेत दाइवे हिट अनेद मतु अनागतीति तमाट मुनुवा करन्नट सितागिनी इन्नवाद किया दान्ने नेत कोमत ओट एकदया पहदिलिए जीविते मुन वेनस्का मुवद मे कट्ट तनिगमक पालुवत एसेम तिबिने नेत කුරුණෑගලෙදි තමාට ගෑනුළමෙක් ගෙනව නොසිතුන එක පුදුමයක් සාගරට සිතුනි ජීවිතේ හදවතේ ඒ පැත්ත ඇත්තේ තමවත් පය නොතියු බිමකේ කවදාකෝ මේ අතර පැටලෙන ගෑනුවත කාගේද සාගර තම සීතලෙන් ඇකිලිය ගිය සුරුද්දෙස බලාගෙන සිටියේ පුදුමයක මෙන් ඔහුට සපෝ සීවිය එහෙම සිතන එකත් පුදුමයයි සාගරට සිතුනි මිස්ටර් ලස්සන බෝයෆ්‍රෙන්ඩ් කෙනෙක් ඇති කාර් එකකින් එහෙම එනවා ඇති सागर स्थिति जीवित कुदर वासना वादद मंगेमीट मिस्ट कौरोम नैतुअतिम इंदुलेच पाट अग्ने अनीतर सागर स्थित सीवता पमन तमा एगन सीतुभाव स्थित पुदुमेनी अवगे कि दखल नैने सामीते वीन को मिस दैकमी सागर तमागन मेतु लज्जावीन स्थिति सीतल टिकटिक पुरुदेदि सीतल आडुए देंगर मुलदी तरं सीतलक देने नेत हितर गत्ताम सीतल वेडिये पशु सागर सितुए फामिके करन्नट ऐति वेडमुनवादय सागर देनवुन्ने नेत प्रेमा कियो इदियटवत तमाट देन्नु आकारेटत फामिके वेड तरमक अडाल वी ऐत पडिगन्नट आ सेवकयन पवा कीवे किरि हरियट देन्नट बेरि फामिके प्रश्न निसा बवय ගිය සතේ කිරිපිටි මිල රුපියල් 90කින් ඉහළ ගිය බව සාගර දනී. ඔහේ දන්නේ මේ ප්‍රවෘත්ති ආණ්ඩුවෙන් නිවේදනය කරන්නට ප්‍රථම ප්‍රේමරත්න ඕඩ්ලේ මුදලාලි කිරිති එකක මිල රුපියල් 3කින් වැඩි කරන්නයි සාගරට කියු නිසාය. ඔහු බඩු මිල වැඩි වෙද්දී ආහාර පානවල මිල වැඩි කරන්නේ එහි මිල වැඩි වෙනවට වඩා 4 ගුණයකිනි. කිරිති එකක මිල අසා මිනිසු ප්ලේන්ටි වී ගියෝය. පිටිවලට එවැනි තත්ත්වයක් තිබීදී නිෂ්පාදනය කරනු ලබන කිරිවල අගයද වැඩිය. देशी वशि निष्पादने करुण लबन पीटिसुदु किरिवलट होंद मिला कैत ए मिला गन्नट नाम होंद दात्ते किरि लबा दियुते
ෆාම් හවුස් එක දියුණු කරන්නට තමාටත් කළ හැකි උපරිම දේ කරනවා යයි සාගර සිතාගත්තේ. එහෙම කරනවා නම් එයා සමගද වැඩ කළ යුතුය. සමහර විට ගෑනු ළමයි එහෙම වෙන්නේ නැති. එකපාර කතා කරන්නේ නැහෙනේ. එයා ගැන නරකට හිතන්න නරකයි. මං කෙල්ලෝ ගැන මොනවද දන්නේ? සාගර සිතේ තමාටම සිනාසෙමිනි. පෑයකට පමණ පසු සබෝගේ අටිබඩට පුදුමාකාර සහනයක් දැනෙනි. තිබ්බ අමාරුයි හැටියට ඇහැට මේ සහනේ විශ්වාස කරන්නට තමාරුය. අදාවේ කවදාක්වත් නැති නෝ තරම් පුදුමාකාර වේදනාවකි. ඒ මාසිකව අසනීප දවස් කිට්ටෙද්දී එන වේදනාව නොවේ. සබෝට ඒ වේදනාව හොඳට හුරුය. ඒත් අදාවේ පිටකොන්ද දිගී අටිබඩට ගලා එන පිච්චෙන්නා බඳු වේදනාවකි. සපෝ කුසිතාවේ ප්‍රේමාට පිපිඤ්ඤ ජූස් එක ගැන ප්‍රශංසා කරන්නට. අමාරුවට පැන්ඩෝල් පෙත්තක්වත් ගත්තේ නැත. බිවි ඇයදුන් පිපිඤ්ඤ ජූස් එකේ. ඊන් මේ තරම් සහනයක් දුන්නේ කෙසේදයි කිල්ලට පුදුමය. ප්‍රේමා උනේ කැම්මේසේ දමමනි. ඇයි නූල්සොල්ට සෑදූ මස් හොද්දේ සුන සාලයට මාවේ. අම්මා තාත්තා තවම පැමිණ නැත. තාත්තා අම්මව එක්කගෙන හදේසිය ගියේ කොළඹ පොලිස් ප්‍රතිතුමා නුවර ග්‍රෑන්ඩ් හොටලේ දෙන ලබන රෑ කෑමට. චූටි මැනිකත් යන් තාත්තා සපෝටත් අඩගැස්වේ. බෑනි තාත්තා, ඔයා එකපාරවිත් පාටිස් වලට යන්න කතා කරනවා. ඇඳුම් ලෑස්ති කරගෙනත් නෑ. එහෙනම් මේ අම්මා යන්නේ? සපු අම්මාට පිටිපස්ස සිට රැව්වාය. අම්මට මොකද? එයා ගත්ත සාරියක් එහෙන් ගත්තා මෙහෙන් ගත්තා එයා ලෑස්ති. ඇයි ඉතින් ඔයාගේ නෝනා ලස්සනයි කොහොමත්? සපුගේ කතාවට තාත්තා සිනසුනේ දයාසිරි මහතා දෙස බලාය. තාත්තා යන් තාත්තේ, ඔව් දයාසිරි මහතාරත් කතා කළේ. අද පුතා දුවෙක් යන්න, මං වෙන දවසක එන්නම්. සබෝට වාසියේ සිනා යන්නටත් ආවේ. කොහොමත් ඇය සාදවලට කැමති නැත. ගියත් ඇය කැමති අම්මා ළඟට වී ඉඳ එක එක කිනාගේ ඔපොදු බසවන්නට, ඇඳුම් වල ඇදකුදු සොයන්නට. අර ඇන්ටි තොල්වල ගාලා තියෙන පාට අම්මා යකින්නි වගේ. කෙනෙක්ව පෙන්නා සබෝ කියයි. අර අංකල් එක්ක ආව නේද සුදු ඇන්ටි කෙනෙක්. ඔයන්නේ පර්පල් සාරියක් ඇඳන්. ඔව්. ආපු එළිය ඉඳලා අර තව අංකල් කෙනෙක් එක කතාව. මෙයා එයාගේ ඇඟි. අර අංකල් දෙපාරක් මගේ ඇරියා. මෙයා හොයාගෙන ගිහින් කතාව. සපු අම්මා ළඟට වේ ඇසේ කියයි. ප්‍රේමා සියල්ල සූදානම් කර තෙලට පපඩම් ටිකක් දැම්මාය. සපු වැමිනාගේ උරතලට දෑත් තබා ඊට නිකට තිබ්බාය. තැන්කියු ප්‍රේමෝ. සපු කියේ ප්‍රේමාගේ ගෙලද ඉඹය. කොල්ලෙක් නම් නැහැ. ඒ ලස්සන්ට කිස් කරන්න දන්නවා. ප්‍රේමා සිතුවාය. ඒ රත්තරන් මට තැන්කියු කරන්නේ. අරකට මොකට? අරානේ පිපිඤ්ඤ ජූස් එකට. ඉතින් ප්‍රේමා ඇසි උනන්දු වෙනි. අර අමාරෝ කොහෙන් ගියත් දන්නේ නැහැ ප්‍රේමෝ. මේ හරිය දැන් හරි සනීපයි. කෙල්ල කියද්දි ප්‍රේමාට දුක සිතුනි. ඇයි ඉන්නට ඇත්තේ ඒ තරම් අමාරුයිනේ? අනේ තුරුණන් සරණයි. කෙල්ලෙ ස්තුති කරනවා නම් කළ යුත්තේ ඔහුටේ. අර කිස් එක දිය යුත්තේ කොල්ලාටේ. පිපෙන්ජ ජූස් එකටමද සනීපුනේ? නැතුව ප්‍රේමා වෙන පැන්ඩෝල් එකක්වත් බිව්වද? ඒකනේ. ඒ ජූස් එක බිව් වෙලේ ඉඳලා මේ පැත්තම සීතල වෙලා මොනාද වෙලා ගියා ප්‍රේමා. මට සනීපෙට චුට්ටක් නිින්දත් ගියා. පිපෙන්ජ ජූස් දෙමු යයි යෝජනා කර ඒ තම දෑතින් මොහ හැදූ බව කෙල්ලට කිව හැකිනම්. දැන්ම මෙය කිය යුතු නැත. බඩගිනිද? කෙල්ල කුස්සියට ගොස් එහිමේ බලයි. ප්‍රේමා බලද්දි කෙල්ල බිම්බලා ගත්තාය. ඇයි බේබි? අර බකමුණ මේ කොහේ හරි ඉන්නවද කියලා බැලුවේ. ඇයි සද්දෙකුත් නැහනේ? ප්‍රේමාට දුක සිතුනේ. අරම කළ කොල්ල ගැන එහෙම සිතීම වැරදියි. ඒත් ඒ වරද කෙසේ නම් නිවැරදි කරන්නද? ඉස්සර ප්‍රේමා මොනවදෝ කියන්නට කටහැදුවාය. ඉතින් කොල්ලෙක් එක්ක නිකන් චූටි එකක්වත් තිබ්බේ නැද්ද? මොන වගේ එකක්ද? ප්‍රේමාහන්නේ මොනවදයි කියා දැනගෙනම සපු ඇසුවාය. දන්නේ නැද්ද ඔය ටීලින් බිලින් ලව් එකක්? කෙල්ල බොරුවට කල්පනා කරන්නට වූවාය. චූටි එකක් තිබ්බා නේද? ප්‍රොමිස් නෑ. එහෙනම් ඇයි මේ කොල්ලෙක් එක්ක මෙච්චර තරහ? මං හිතුවා පරණ එකක් තිබිලා කොල්ලෙක් මොනාරි කරලාවත්ද කියලා. මං එහෙම තමයි. කවදාවත් කොල්ලෙක් ගැන හිතන්නෙම නැද්ද හොඳක්? ඇයි මගේ මහත්තයා ගැන? ඇත්තටම කිව්වොත් මං එයාට විතරයි ආදරේ. මං දන්නේ එකම කොල්ල මගේ මහත්තයා වුණාම මට ඇති. මගේ යාළුවා වෙන්නේ එයා. මගේ අයියා වෙන්නෙත් එයා. මං හිතන්නේ එයා ගැන විතරයි. කෙල්ලගේ කතාවත් හරිය. හැම කෙල්ලෙම හිතනවා නම් සිතියුත්තේ මෙහෙමයි. ඒ මහත්තයා කොහේ ඉන්නවද දන්නේ නැහැ නේද බේබි?
මං ඇත්තම කියන්නද ප්‍රේමා වෙලාවකට හිතනවා මේ ඈත පතනේ මැදින් එයි කියලා මේ වගේ රැක සපෝ කියාගෙන කෙල්ල කුස්සිය දොරින් පහළ පතනේ දෙස බලාගෙන උන්නාය ඒ මොහොතේ ප්‍රේමා දේ දෙස බලා උන්නාය සාගරයේ දොරින් එකවරහවේ විටේ ඒ බලාපොරොත්තු නො හදිසි පැමිණීමක් වේ තද නිල් පැහැක සරමත් ටී-ෂර්ට් එකක් ඇඳ ඊට උඩින් සපෝදුන් සුවිතරිය ඇඳ උන් ඔහු ආවේ බිම් බලාගෙන ප්‍රේමාට පමණක් නොව සපෝටත් දෙනෙත් ගන්නට එකවර බැරි විය සාගරට කිසිවක් සිතා ගන්නට බැරි විය ඔහු අහිංසක ලෙස සිනාසී ඔවුන් දෙදෙනා දෙස බලා උන්නේ සපෝ දෙනෙත් ඉවතර ගන්නවත් සමගම හැරුණාය ඇයි ආවේගීම කාමරයට ආවාය ඇගේ පොපෝ යාන්තමින් ගැහින්නට විය සපු ඇඳට පෙරළුනේ දැස්ද තදින් පියාගෙන මේ මොන මෝඩයෙක්ද මන්දා හිටපු ගමන් හොල්මන වගේ මතුවෙනවා පපුවත් ගැහෙනවා එහේ තමාටම කියාගත්තායේ